Rita. Hey, Nandu. Mata kiyanda beri gunane. Menni me code ikuttu evariya. Oyata denne kiyala ude paandarima sirisena hevilla genad deela giya. Ada aluth avurudata school niwaru dunnane. Ape aluthen aapu principal game yanawa. Man sirisena ayyata kiwwa hondawen kesel evariya genala denne kiyala sirata game geniyanna denna. Avine Amine, kade kau tu? Abi mau obat rumah kita kata kerja lagi. Parin. So, dah mau main apa tu? Mantika calling awa. Tahu ke dah nanti ya nanti. Igi tak indah puluan nama mata puluan denda, mudah itu sudah kerupu talat ya. Ah, gayan malaya. Di dinggi mau mago? Dinggi mah ada spiritual lagi ya, ada klinik dah usenya ya. Ah, ini nang dinggi mau main berdei itu ganda inne. Hah, meme, kian kok muka deh bisnis sekarang kira? Suka tak mami? Urutalai. Oya alat puluan de, kelih medde itu bende, pravesa me. Adi hatrai hatrai bagi balak kapan? Apo, apa itu puluan ni bang? Pula. Banyak kapai mama. Kita suka tan mama. Adiak kapan tu? Itu ruadi tu nama tani mang kapan mangku. Hari-hari belai beri kerana lagu. Jasa mami. Kudak ni dek. Eh, mana ini dek? Masih di sini lagi dek. Hilat alat pika kerang ina. Kau dari ada mana? Rita, me sare ape iskole sissatta pratipala hugak puluwana. Guruwaru thitiyena ne sir. Chitra sir saramba nigennawe. Eka nan yatte tamai. Mama ikmanima kalapa karyayata katha karala avashya guruwaru labana ware muladima laba ganna usaha. Ane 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 Geetha teacher. Ane Geetha teacher mata indala wadak ne. मुकुट मिला थी इन्ने अने उधर स्कूल की बातें तारु ताऊ आवे ने ने कल बोलने थी अने ये क्या मिस काउ दो एकीने दामे पाये कविश स्कूल ऐडा दें गोड़ा पिलान स्कूल की दान दान ना एक इंगे हुआ एक इसके निक दान ने एक ये नॉनी हरे कल बोलने थी इन्ने Sir, apa yang mau kita kerana? Ame, api ikan ini malamnya akan hula bal. Me, kalau, kalau, me, mau jahat sot dek kan? Hah, jahat sot. Mandekin aku. Mau hoela tino. Atau maru akar gandu inde ti. Mummy, enaga mang kalpana akar akar aave. Kau tu apit hitawat kene kambi ni. Mama itu hemu udah mah hitawat. Muka tu mangkar na bisnis seke hati aita. Kisi kene tarah akar gini me. Hari hari, bak ohmat pite unta wada. Kami kalat hitawat ni. Dem mage monwad kerendo ni? Bila taran je tu ni, Vimala abadi ki kolua, sekolah allah tama gederai bilan. Mat taran cium na, Vimala abadi villa apa didi gamu ate dua nu akiila. Bagian ni kahai berad? Kahai tu berad? Uge tiennah murandu kahane? Murandu kama? Kollo unah murandu tamai bang, meka sekolah viduhal pertu mage berad? Dahye ni, sekolah ini principal makkeran dudu. Makkeran dudu? Udah itu lama ek sekolah itu ayil lah. Sekolah ini berlalu, nevat tak kederi anak kang, warga kiri mati ini vidual pertumbuhan. Tapi jasa kata awak ni,
උදේට ළමයා ඉස්කෝලේට ආවහම ඉස්කෝලේ ඇරලා යනකොට එතකොට ප්‍රින්සිපල් ළමයා අතින් අල්ලගෙන ගෙදරට ගෙනියන්න ඕනේ. එහෙමද කියන්නේ? මම හිතුවා උඹ අපේ පැත්ත කෙනෙක් කියලා. මේ මං කාගේවත් පැත්තක නෑ. මං හිටගන්නේ සාධාරණ පැත්තේ. ඔව් ඔව්. උඹ මා සාධාරණ ගෑණි. ඔව්. මම සාධාරණ තමයි. මේ 100ට 10ට 15ට පොලියට දෙන එක සාධාරණද? ඔව්. මම මේ ගමේ කාටවත් කියලා නෑ මගෙන් ඇහිලා පොලියට වෙන් යන්න කියලා. හා. මේ සාධාරණ උපාසකම්මා. ඉතින් ඔය බිස්නස් එක මොකද්ද කියලා අපිට කියපල්ලා. ඒකනේ. නේ. මේකයි අප්‍රේල් 10 වෙනිදා බාර් වැහුවට පස්සේ දවස් 5 6කින් අරින්නේ නැහැ. අනික ගමේ අවුරුදු උත්සවෙත් තියෙනවනේ. මම බෝතල් 30 40ක් අරන් එන්න. ඒ ගේන බෝතල් අරකේ වල්ලනවා. ඊට පස්සේ ඒවා එක දෙක අරගෙන වැඩි ගන්නට විකුණනවා. මේ දැන් ওই බෝතල් ටික ගන්න සෑහෙන ගානක් යනවානේ. දැන් හැමෝම ගෙදර ගිහිල්ලා ගෙදර තියෙන කිස් බෝතල් එකතු කරගෙන අරන් එන්න. ජාසොම් මාම් පැය භාගකින් ඔරලෝසු කණු ගාවට එන්නකො. හොඳයි. පැය භාගකින් අපි බිස්නස් කාර්ය. පුංචි කාලේ අහලා තියෙනවා ඔය වයස කිරිමි ළමයි කරෝල වාඩියට ගෙනිනවා කියලා කරෝල වේලන්න. ඔය විමලාවතිගේ පුතා කවීෂ පාඩම් වැඩවලට හරිම දුර්වලයි. මොන පන්තියද ඉන්නේ? පහේ. අද ශිෂ්‍යත්වයේ ප්‍රතිඵලාවන්නේ. ලපාස්ද? මොන? ෆේල්. ඔය ළමයා හැම වෙලේම ඉන්නේ හරි බයෙන්. බාහිර ක්‍රියාකාරකම් කිසිම දෙයකට සම්බන්ධ වෙන්නේ නැහැ. කොන්ද අම්මේ. මේ නග විමලවති කොළුව ගැන ආරංචියක් නැද්ද? තාම නෑ අයියේ. මම මෙයාව ටවුමට දාලා පාක් එකට මම විමලාවතිගේ කොල්ලව ටවුමේදී දැක්කනේ. මොනවා? පාර යන මිනිහෙක්ගෙන් බඩගිනේ කියලා සල්ලි ඉල්ලනවා. ඊයේ නෙමේ කොල්ලට මොනවද යාද? මාව දැක්ක ගාම කොල්ල පැල්ලා දිව්වනේ. සෙනගස්සෙන් කොහාට දිව්වද කියලා මට හොයාගන්න බැරුණා. ඊතෝ මට පේන්නේ කොල්ල ගෙදරින් තරහ වෙලා කොහේ හරි යන්න හදන්නේ. මේ මේ විස්තරය කියන්න විමලාවතිලා ගෙදර ගියා. ගේවහල. ඉතින් ඒකයි මේ පණිවිඩය දෙන්න නගා බලන්න. ඔයාගේ ඉස්කෝලේ යමෙන් නේද? බෑ බෑ. එච්චර ලොකු සල්ලියක් කොහෙත්ම දෙන්න බෑ. නැන්දේ. මං කියන දේ අහන්නකෝ. බෝතල් 40කට 60-70000ක් යනවනේ බං. ඒ වගේද දවස් 4න් 5න් පොලියත් එක්ක සල්ලි දෙනවනේ. ඒක නම් ඇත්ත තමා. උඹ ඉතින් එක ගණන් දෙනවා කරලා හොඳට බේරුවනේ ඒක. ඒකනේ. මගේ වැඩනේ පිළිවෙලයි. මං කියන්නේද? මං බෝතල් 10කට සල්ලි දෙන්නම්. 20ක දෙන්න. ඒතර උඹ කොහොමද ඉතුරු සල්ලි හොයාගන්නේ? නැන්ද ඉතින් සල්ලි දෙන්නේ නැත්තම් ඉතුරුව කොහෙන් හරි හොයාගන්න එපාය. ඉතින් බං ඒ හොයාගන්න තැනකින්ම ඔය සල්ලි ඔක්කොම හොයාගනි. නෑ නෑ මම මේ කිව්වේ සල්ලි හොයාගන්න තැනක් මේ ඔළුවට ආවේ නෑ. හැබැයි සේරම සල්ලි මට දෙන්න බෑ. ටිකක් දෙන්නම් යමංකෝ ගෙදර. ඒ නැන්දි. මේ උඹ එහෙනම් ඔය කියන තැනින් ගිහින් හොයාගනි. නෑ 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 අම්මෝ දෙන තරමක් දෙන්න. අම්මෝ උඹත් උඹේ අප්පා වගේමයි කොහොම හරි නූලෙන් වැඩේ කරගන්නවා. අම්මා මේ යන් යන් වෙලාව යනවා.
ඇඳිල්ලේ නතර කරගානේ ඉන්කෝ. මෙද මහත්තයා කිව්වානේ ළමයා හොයාගන්න පුළුවන් වෙයි කියලා. උදේට රොටියක් කලා ඉස්කෝලේ ගිය දරුවා. ප්‍රින්සිපල් මහත්තයා කිව්වානේ පොලිසියට යන්නම් කියලා. මට ගින්දරේ කොහරි වැටිලවද්ද දන්නේ. ඔහි වැටෙන්නද බං? මට තේරෙන්නේ නැහැ බං කිසි දෙයක්. මෙද මහත්තයා කිව්වානේ වරුවක් යන්නේ ඉස්සර ළමයා හොයාගන්න පුළුවන් වෙයි කියලා. මෙද මහත්තයා කිව්වට මෙද මහත්තයා කියපු දෙයක් ආයි වැරදිලා නැහැ. මං මොන පාක් කරාටද බං මෙහෙම දුක් විඳින්නේ. ඔබ මොනවත් කාලත් නැහනේ. යමං අපේ ගෙදර. ගිහිල්ලා අපි කාලා එම මෙද මහත්තයා ගෙදෙට්ට යන්න. මට කණ්ඩෝනේ නෑ බං. මට උඩ මගේ දරුවා. අමේ හොයාගන්න පුළුවන් වෙයි. අම්මේ මං ගම පුරාම පීරලා පීරලා විමලාවති අක්කව හෙව්වා. මාව නෙමෙයි මගේ දරුවා හොයපල්ලා. හරි හරි. අන්න අපේ ලුකු හාමුදුරුවෝ පන්සලට එන්න කිව්වා. ඒ මොකටද බා? මම දන්නේ නැහැ. කොහෙන් හරි හොයලා පණීඩේ කියන්න කිව්වා. වැඩක් නැහැ. ඔය හාමුදුරුවෝ එන්න කියන්නේ මගේ හිත හැදෙන්න බණ කියන්න. හරි බං. ආමුද්‍රෝණේ අපිට එන්න කියලා තියෙන්නේ ඉතින් යන් මේ උඹලා එනෝ නම් වරෙල්ලා නැත්තා නිකයි හිටහල්ලා ඕ මම පණීඩේ කිව්වා මේ මයි අර මේ බන්න ඕම ඉතින් අපිත් එනෝ අපිත් එනෝ යා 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 වරෙල්ලා ඉස්සම් කරා ආමුද්‍රෝණේ එන්න කියලා තියෙන්නේ බා සුනිමල් මහත්තයා මට ටෙලිෆෝන් කරලා පන්සලට එන්න කිව්වේ විමලාවතිගේ ළමයා ගැන හෝඩුවාවක් ලැබිලා වෙන්න ඕන. ඔය විමලාවතිගේ මිනිස්සයා දාලා ගිහින්. බොහොම මාරුවෙන් තමයි ඔය දරුව දෙන්න හදාගෙන ජීවත් වෙන්නේ. අපේ හම්දුරනේ ගීතා මිස් නම් කියන්නේ ඔය ළමයා පාඩම් වැඩවලට හුඟා දුර්වලයි කියලා. ඒක එහෙම වුණාට විදුහල්පතිතුමා විමලාවතීට ඕනේ ඔය දරුව දෙන්නට හොඳට උගන්න. මගේ අදහසක් තියෙනවා අපේ හාමුදුරනේ. ඔය දුර්වල ළමයි එකතු කරලා ඉස්කෝලේ අරුණාම හවස් වරුවේ විශේෂ පන්තියක් කරන්න. ඒක නම් බොහොම උතුම් කටයුත්තක් විදුහල්පතිතුමා. දැන් කාලේ ගුරුවරු බලන්නෙම දුර්වල ළමෙක් දැක්කම ඒ දරුවව එයාගේ හවස ටියුෂන් පන්තියට ගෙන්න ගන්නද? මේ ඉන්නේ ඉලන්දාරිය මොකෝ ඉස්කෝලේ යන්න ගෙදර ගියේ නැත්තේ? හ්ම්. එහෙම කරපුවාම දෙමාපියෝ කලබල වෙනවා නේද? ආ පුතා පුතා යන්නක පන්සලට. මොකද සිල්මල් මහත්තයා වෙලා තියෙන්නේ? අපේ ආම්දුරුනේ විමලාවති මේ ළමයාට කියලා තියෙනවා විශ්වත්ත පාස් වෙන්නේ නැතුව ගෙදර පැත්ත පලාත ඉන්න පාටි. අපේ ආම්දුරුනේ ඔය ළමයාට විශ්වත්ත පාස් වෙන්න බැරි වුණා. ඒක තමයි ගෙදර නොගින් ඉඳලා තියෙන්නේ. බලාවති මේ ළමයාට හරියට ගහනවා. සෙල්ලම් කරන්නවත් දෙන්නේ නැහැලු. පාඩම් කරන්න කියලා වුණු කියන්නේ. එතකොට සුනිමල් මහත්තයාට මේ ළමයාව හම්බුනේ කොහෙන්ද? මං තවම කඩේකට ගියා බඩුව අයක් ගන්න. බඩු ටික අරගෙන එළියට එනකොට ජාසනුයි ගයන් ළමයා මේ ළමයා අල්ලගෙන එනවා. අල්ලගෙන එනවා කිව්වේ? අල්ලගෙන එනවා කියන්නේ ගයන් ළමයා ජාසනුයි දැකලා මේ ළමයා දුවලා. පස්සේ ගයන් ළමයා දුවලා ගිහලා අල්ලගෙන ගෙනල්ලා මට බාර දුන්නා. විමලාවතියට ගෙනල්ලා බාර දෙන්න කියලා.
විමලාවති දරුවට කිව්වද විභාගේ පාස් වුණ නැත්නම් ගෙදර එන්න එපා කියලා. බය කරන් හිතාගෙන එහෙම කිව්ව තමයි හාමුදුරුවනේ. අම්මා දරුවව බය කරන්න ගිහිල්ලා අන්තිමේදී දරුවා අම්මාව බය කරලා හොඳට ඕක. මගේ පුතේ දරුවා විභාගය අසමත් වෙච්ච එක ඇත්ත. ඒ වුණාට විමලාවති ශිෂ්‍යත්වය සමත් නොවී ගෙදර එන්න එපා කියපු නිසා තමයි මේ දරුවා ඔළුව හැරුණ වතේ ගිහිල්ලා තියෙන්නේ. මට ශිෂ්‍යත්වය ඕනේ. මට ඕනේ උඹයි මයි පුතේ. දරුවන්ට අවවාද කරන්න ඕනේ. වැරදි කරාම දඬුවම් කරන්නත් ඕනේ. හැබැයි ඒ කරන ක්‍රමවේදය හරියට දැනගෙන ඒක කරන්න. අපේ හාමුදුරුව සමහර විට මම මේ කියන්න යන කතාව දන්නවත් ඇති. බුදුල්පතිතුමා කියන්නකෝ බලන්න. අවසර. ඔන්න කැලේ රජා සිංහා දවසක් කැලේ සත්තුන්ට පණිවිඩයක් යවනවා එක්තරා ගහක් ළඟට එන්න කියලා. පණිවිඩේ ලැබුණාම සත්තු ඔක්කොම ඒ ගහ ළඟට එනවා. මේ අපේ හාමුදුරුව ඒ කතාව දන්නවා වගේ. ඒකට කාරි නැහැ. බුදුල්පතිතුමා කතාව කියාගෙන යන්නේ. සිංහා මේ සත්තුන්ට කියනවා එතන තිබ්බ ඒ විශාල ගහට නගින්න කියලා. ගස් නගින්න පුළුවන් රිලව්, වඳුරු, කොටි වලස්සු වගේ සත්තු නැගලා පෙන්නනවා. ඒත් අලියා, අශ්වය, හරක වගේ සත්තුන්ට මේ ගහට නගින්න බෑ. ඒ වුණාට බලන්න අලියා කියන්නේ මොන තරම් දැවැන්තියෙක්ද? එතකොට අශ්වය කියන්නේ මොන තරම් වේගයක්ද? විමලාවති ශිෂ්‍යත්ව විභාගේ කියන්නේ අන්නේ ගහ වාගේ දෙයක්. ගහට නැග ගන්න බැරි වුණාට තමන්ගේ හැකියාවන් අවබෝධ කරගෙන ජීවිතේ ජය ගන්න ඕන. දෙමාපියනොත් දැනගන්න ඕනේ ඒකට ළමයින්ව හරි මගට යොමු කරන්න.